ධෝනි පදිනවා බලන්න. ඉස්සර ධෝනි පදිනවා අර මොකක් හරි හෙල්ලෙනවා. හරියටම බලන්න පුළුවන් හරිද? ඔයි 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 ඒ මොනවාද ඔය කරන්නේ ඇතුලේ? ඇතුලේ මොකද කරන්නේ? ඒක ඩිලීට් වෙලා තියෙන ඩවුන්ලෝඩ් වෙන ඕමින්ද. මේ ඇතුලේ මොකද කරන්නේ? ඔයි ඔයි. ආ ආයෙ දාන්න බලන්න ඒක. අම්මට සිරි වෙනවා. අම්මට උඩ ඇතුලේ දාන් ගහනවා වගේ තියෙන්නේ. ඔව් බං. අඩෝ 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 ආදල් බං ඒක. අම්මෝ. ඔයි ඒ කකුල උස්සලත් මොකක් හරි කරනවා බං. ඕක හරියටම බලා ගන්න පුළුවන් මොකද්ද කරන්න කියලා. අරයට දාලා ඕක හරියටම බලා ගන්න පුළුවන් හරිද අරයට දාලා. ඔයිස් මේක දැන් ගන්න ඕනේ නෑනේ මේකේ මචං තියෙනවා කිට්. එක් දෙයක් තියෙනවා ගන්න. මේක හෙට ගමු. මේක හෙට ගමු. 5 minutes later. මෙන්න මේකේ එපිසෝඩ් 2 එක අප්ලෝඩ් වෙනවා. කට්ටියම සබ්ස්ක්‍රයිබ් කරන්න දැම්ම. බෙල් අයිකන් ක්ලික් කරලා තියාගන්න. එපිසෝඩ් 2 එක හෙට අද රෑට බොහෝ දුරට වැටෙයි ඈ. මේක ගන්න යන්නේ කට්ටිය සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු මචං. අඩේ තව 42යි බං සබ්ස්ක්‍රයිබ් 290,000ට. මේ කට්ටිය බොයිස් අඩේ තව සබ්ස්ක්‍රයිබ් 40යි බං දැම්ම කරලා යන්න පුළුවන් බං 290,000. හැලෝ 290,000ට තව 40යි සබ් බං දැන් දැක්කේ. බොයිස් කට්ටිය එනවා මචං ගන්න යන්නේ. කට්ටිය ලයික් එකක් දාමු. කට්ටියම ලයිව් එකට ලයික් එකක් දාමු. ඕන ෆස්ට් ස්පින් එක දානවා. කෑලි මචං ඕනේ 200යි 400යි 520යි 600යි 680යි 720යි 720යි 740ක් ඕනේ ගයිස් ආ. අම්මට බෝල් එක ආවා කියපන්කෝ. වාසියක් බං. එල එල. ගහනවා කියලා. අයියෝ මේ වෙද්දි ඉමෝට් එක වැටෙනවනේ අයින්. ආ එනවා මේ මගුල් ඉමෝට් එක. ඒ කියන්නේ අර බොට් ඉමෝට් එක නේද? තාම කෑලි 57යි බොයිස්. ඇහෙනවද? තාම කෑලි 57යි බොයිස්. තාම කෑලි 57යි ඈ. හැලෝ. කෑලි 700 ගාණක් ඕනේ බං. අඩේ තව සබ්ස්ක්‍රයිබ් 18යි බං. හැලෝ. අඩේ ආදරෙයි බං. මේකේ මචං සබ්ස්ක්‍රයිබ් කවුන්ට් එක කම්ප්ලීට් කරලා යන්න පුළුවන් සීන් එකක් තියෙන්නේ. තව සබ්ස්ක්‍රයිබ් 19යි. කට්ටියම තව සබ්ස්ක්‍රයිබ් 19යි ගයිස් ආ. අඩේ කොල්ලගේ බණ්ඩල් එකත් ආවා, වෝල් එකත් ආයේ ආවා. අඩෝ නයිස් බං. අඩෝ වාසියක් ඕයි. වේ ලස්සනම ආවා බං. මේක ගොඩක් කට්ටියට එනවද වේ ලස්සන? තව මචං ඕනේ 200යි 320යි 400යි 400යි කෑලි 460යි. අඩෝ වාසි බං. අඩෝ වාසියක් කොල්ල නෑ. උඹලගේ ලක් එක තමයි ඈ. තව සබ්ස්ක්‍රයිබ් 11යි මචං. අඩේ මේ බලපන්. අඩෝ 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 නෝ බං. ඒ ජෙම් මෙච්චර යන්නේ නෑනේ බං මට. ඒ මට ජෙම් මෙච්චර යන්නේ නෑ බං. 200යි 280යි. අඩේ බොයිස් මට එච්චර ජෙම් යන්නේ නෑ බං ඉවෙන්ට් එකට. මං හිතුවා කෑලි 700 ගාණක් කරගද්දි හරි තමයි බඩු පැකට් කියලා. අඩෝ වාසියක් ඈ ඔයාලගේ ලක් එක බොයිස් ආ. අඩේ මචං තව සබ් 10යි මචං. කට්ටියම සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු. එලකිරි සබ්ස්ක්‍රයිබ් 9යි මචං. අපි බොයිස් ගැම්මට 290,000 මචං මේ ලයිව් එකේම කම්ප්ලීට් කරලා යමු බොයිස්. 200යි 280යි 320යි 340ක් ඕනේ. කට්ටියම ලයිව් එකට ලයික් එකක් දාමු මචං. අඩේ ආය ආවා කියවන්කෝ තව එකක්. අඩෝ වාසියක් බොයිස්. අඩේ මචං කෑලිත් ඉතුරු වුණා බං. අඩෝ නයිස් ඔයි. ඔන්න සම්පූර්ණ ෆුල් ඉවෙන්ට් කම්ප්ලීට් බොයිස් ආ. Full event complete boys ආ. Full event completed boys. Boys full event completed hello. අඩේ subscribe 290,000යි බං hello. අඩේ ආදරෙයි බං. Thank you ඔයි. සෙට් එකටම ආදරෙයි යා. අඩේ much love ඔයි. ආදරෙයි. ආදරෙයි බොයිස් හෙට 290,000ට මචං ගිව් අවේ සෙට් එකක් තියෙනවා අපි ගේම් ප්ලේ එක අතරතුර. ලෙවල් 81කට යන්නත් තව පොඩ්ඩයි. අද රෑට ගොඩක් දුරට ලෙවල් 81කට යයි මචං. අඩේ thank you ඈ ආදරෙයි කොල්ලෝ ටිකට. අඩේ මචං ලයික් උත් තව 32යි ඕනේ කට්ටිය පුළුවන් නම් ලයික් එකක් දාමු. ඔක්කොමලා ලයික් එකක් දාමු බොයිස්. හැමෝම ලයික් එකක් දාමු. සටපට ගාලා කට්ටියම ලයික් එකක් දාමු මචං ලයිව් එකට. අඩේ සබ්ස්ක්‍රයිබ් ආදරෙයි අපේ ගේමින් සඳු ෆැමිලි එකටම.